කතා කරමු MSP ස්ටුඩියෝ එක කරපු බිල්ඩ් එක ගැන. Decided to turn into a bitch. We used to be lower than death. Anybody that knew us would admit. Then you suddenly switch. හොඳයි දත්ත ඔයාලා පිළිගන්න ෂෙමි බ්‍රොඩ් channel එකට. ඉතින් අද කරන්න යන්නේ තවත් PC build එකක්. ඉතින් මේ කරන්න යන්නේ අපේ channel එකේ කරන හතරවෙනි PC build එක. ඉතින් මේක කරන්නේ MSP studio එකේ මාක් පෙරේරාට. ඉතින් යාට ඕන වුණා යාගේ work station වැඩ. ඒ කියන්නේ යාගේ studio එක වැඩ. ඒ කියන්නේ ගොඩක් මෙතන වෙන්නේ audio side එකේ දේවල් තමයි වෙන්නේ. ඉතින් මෙන්න මේ දේවල් කරගන්න සහ යාගේ සමහර videos rendering කරගන්න මෙයාගේ දේවල් වලට තමයි මේ build එක අපි කරන්නේ. ඉතින් අපි බලමු මොනවාද මේ build එකට අපි තෝරාගත්ත parts මොනවාද සහ අපි මේවා තෝරගත්තේ වගේ මේවාල මොනවාගේ ප්‍රයිස් එකක්ද ගියේ සහ මේවා අපි කොහෙන්ද ගත්තේ කියලා අපි කතා කරමු වීඩියෝ එකේදී. ඉතින් ඔයාලට පුළුවන් channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button click කරලා subscribe කරන්න සහ මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම like කරන්න. වගේම තවත් build එකක් කරන්න බලාපොරොත්තු වෙන ඉන්නවනම් කෙනෙක් මේ වීඩියෝ එක share කරලා ඒවත් දැනුවත් කරන්න. සහ ඔයාලට මේ වීඩියෝ එකේ හෝ තවත් දේවල් ගැන දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් description එකේ social media link තියෙනවා. ඒවට ගිහලා follow කරලා ඒ දේවල් ගැන දැනගන්න. ඉතින් අපි දැන් බලමු මොනවාද මේකට හම්බෙලා තියෙන දේවල්. ඒ කියන්නේ මේ build එකට තෝරගත්ත processor එක motherboard මොනවාද කියලා. ඉතින් මේක Intel build එකක්. අපි කලින් කරේ Ryzen build එකක් කරේ. ඉතින් මේක Intel i5 11 generation build එකක්. ඉතින් අපි ගත්ත processor එක තමයි මේ තියෙන්නේ i5 11400F කියන processor එක. ඉතින් මේකේ onboard graphic කෙනේ නැහැ. නමුත් අපි මේකට graphic card එක පාවිච්චි කරලා ඉතින් ඒ හින්දා අපි හිතුවා F series එකේ processor එකක් අරගන්න. ඉතින් මේකේ core 6යි threads 12ක් තියෙනවා. ඉතින් ඒකින්ද අපිට හොඳ performance එකකින් අපේ සමහර videos trend කරගන්න අපේ ගොඩක් වැඩවලට workstation වැඩවලට හොඳ processor එකක් යන්න පුළුවන් මේ Intel processor එක. ඉතින් මේකේ 2.6 GHz speed එකක් තියෙනවා සහ මේකේ 12 MB cache එකක් තියෙනවා. ඉතින් හොඳ powerful processor එකක් යන්න පුළුවන් මේ i5 11400F කියන processor එක. ඉතින් මේක තමයි studio එකේ අපි හදන build එකේ processor එක වෙන්නේ. සහ ඊට පස්සේ අපි කතා කරමු මේකේ motherboard එක ගැන. ඉතින් motherboard එක තෝරගත්තා අපි Asus TUF gaming model එකේ motherboard එක. ඒ තමයි B550M plus Wi-Fi කියන motherboard එක. ඉතින් මේක gaming motherboard එකක්. ඉතින් හොඳ performance තියෙන motherboard එකක් යන්න පුළුවන්. මේකේ RAM slot 4ක් තියෙනවා. NVMe ports දෙකක් තියෙනවා. මේ වගේ ගොඩක් දේවල් තියෙනවා මේ motherboard එකේ. ඉතින් හොඳ motherboard එකක් මේක අපේ වැඩවලට. ඉතින් මේ motherboard එකේ price එක වෙන්නේ 44500ක් වගේ තමයි වෙන්නේ මේ motherboard එකේ price එක. ඉතින් මට කලින් processor එකේ price එක කියන්න අමතක වුණා. ඉතින් අපි මේ processor එක 41500ක් වගේ වෙනවා. මෙන්න මේ i5 11400F කියන processor එක. ඉතින් ඊට පස්සේ වැඩිපුරම අවධානය යන තැනක් තමයි අපේ graphic card එක. ඉතින් අපි graphic card එක තෝරගත්තේ GeForce RTX 2060 6GB graphic card තමයි අපි අපේ මේ build එකට තෝරගත්තේ. ඉතින් මේක ගොඩක් හොඳ performance තියෙන graphic card එකක් යන්න පුළුවන්. ඉතින් මේකේ අපිට VRAM එක විදිහට GB 6 ගේ VRAM එකක් තියෙනවා. ඉතින් මේක අපි තෝරගන්න එක හේතුවක් තමයි අපිට දැන් වෙද්දි choices දෙකක් තියෙනවා. ඒ තමයි අපිට පුළුවන් Radeon වලට යන්න. එහෙම නැත්නම් මෙන්න මේ Nvidia කියන ටෙක්නොලොජි එකට එන්න. ඉතින් අපි මේක පාවිච්චි කරන්න යන්නේ gaming වලට නෙමෙයි. මේක පාවිච්චි කරන්න යන්නේ studio එකට. එහෙම නැත්නම් workstation වලට. ඉතින් අපි දන්නා workstation වලට පාවිච්චි කරන ගොඩාක් softwares තියෙන්නේ Adobe collection එකේ. ඉතින් මෙන්න මේ Adobe ලා මෙන්න මේ Nvidia කියන ටෙක්නොලොජි එකත් එක්කලා එකතු වෙලා තමයි ගොඩක් softwares හදලා තියෙන්නේ. ඒකට support කරන විදිහට. ඉතින් ඒ හින්දා තමයි අපි හිතුවේ මෙන්න මේ Nvidia ටෙක්නොලොජි එකේ තියෙන GeForce RTX model එකේ card එක අරගන්න. ඉතින් මේක gigabyte branding ආපු graphic card එක. මේකේ price එක වෙන්නේ 148000ක් වගේ තමයි වෙන්නේ. මෙන්න මේ RTX 2060 6GB graphic card එක. ඉතින් ඊළඟට අපිට අවධානය ලක් වෙන තැන තමයි අපේ RAM එක.
ඉතින් අපි ගොඩක් හොඳ සිස්ටම් එකට නෝමල් රෑම් එකක් ඒ කියන්නේ ස්පීඩ් එක අඩු එහෙම නැත්නම් 8GB එක රෑම් එකක් දැම්මොත් වැඩක් නැහැ. අපි ගොඩක් වියදම් කරලා අනිත් දේවල් වලට. ඉතින් හින්දා අපි තෝරගත්තා DDR4 මොඩල් එකෙන් 8GB RAM stick දෙකක්. ඒතර ටෝටල් එක එනවා 16GB. ඉතින් මේ RAM එකේ වර්ගය තමයි Corsair brand එකෙන් එන්නේ. Corsair Vengeance LPX කියන brand එකෙන් තමයි මේ RAM එක අපිට හම්බෙන්නේ. 3200 MHz ස්පීඩ් එකක් තියෙනවා. බස් ස්පීඩ් එකක් තියෙනවා මේ එක RAM එක. ඉතින් 8GB RAM stick දෙකක් අපි පාවිච්චි කරනවා ටෝටල් එක 16GB විදිහට. ඉතින් හොඳ RAM kit එකක් කියන්න පුළුවන් මේ RAM දෙකත්. සහ ඊට පස්සේ අපි අපේ ස්ටෝරේජ් සයිඩ් එකට. ඉතින් අපි දැන් කතා කරා ප්‍රොසෙසර් එක, මදර්බෝඩ් එක, ග්‍රැෆික්ස් සයිඩ් එක මෙන්න මේ දේවල් ගැන කතා කරා. ඊට පස්සේ අපි කතා කරමු අපේ ස්ටෝරේජ් සයිඩ් එක ගැන. ඉතින් ස්ටෝරේජ් සයිඩ් එක ගැන කතා කරනවා නම් මෙතන අපි ස්ටෝරේජ් ඩිවයිසස් දෙකක් පාවිච්චි කරලා තියෙනවා. හાર્ඩ් ඩිස්ක් එකක් සහ NVMe එකක්. ඉතින් NVMe එක විදිහට පාවිච්චි කරන්නේ අපි Adlink brand එකෙන් 512GB NVMe එක. ඉතින් මේක අපි පාවිච්චි කරන්නේ අපේ OS එක එහෙම නැත්නම් Windows 10 OS එක operating system එක install කරලා තියාගන්න සහ mainly පාවිච්චි වෙන software ටික run කරන්න. ඒ කියන්නේ අපි වැඩ කරද්දී එදිනදා වැඩේදී පාවිච්චි කරන software ටික install කරලා තියාගන්න සහ කැමතිනම් අපිට පුළුවන් මේකට games ඒ වගේ දේවලුත් install කරලා තියාගන්න. ඉතින් මේක හොඳ speed NVMe එකක් කියන්න පුළුවන්. මේක රුපියල් 18000ක් වගේ තමයි වුණේ. මෙන්න මේ 512GB NVMe එක. ඉතින් මේක පාවිච්චි කරන අපේ main storage device එක විදියට. සහ ඊට පස්සේ අපි අනිත් වැඩවලට ඒ කියන්නේ අපි දන්නා ස්ටුඩියෝ එකක් කියන්නේ ගොඩාක් ඩේටා එකතු වෙන තැනක්. ඒ කියන්නේ අපි ඔඩියෝ සයිඩ් එක හරි වීඩියෝ සයිඩ් එක හරි කැමති දෙයක් ගත්තාම අපි ගොඩාක් ෆුටේජස් එකතු කරනවා, ගොඩාක් ප්‍රීසෙට්ස් එකතු කරනවා, ගොඩාක් ලොකප්ස් මේ වගේ දේවල් ගොඩාක් දේවල් එකතු වෙනවා මේ ස්ටුඩියෝ එක ඇතුළේදී. දැන් ඔඩියෝ සයිඩ් එකට වගේ යනවා නම් ගොඩාක් දේවල් එකතු වෙනවා මෙන්න මේ ස්ටෝරේජ් සයිඩ් එකට. ඉතින් මේ දේවල් ඔක්කොම ස්ටෝර් කරලා තියන්න. ඒ කියන්නේ software ඒ දේවල්ට අමතරව අර අනිකුත් දේවල් ඒ කියන්නේ වීඩියෝ ෆුටේජස් එහෙම නැත්නම් ෆොටෝස් නැත්නම් ඔඩියෝ ෆයිල්ස් මෙන්න මේ දේවල් ටික එකතු කරලා තියාගන්න අපි පාවිච්චි කරනවා Seagate Barracuda මොඩල් එකෙන් එන 2TB හાર્ඩ් එකක්. ඉතින් මේක හොඳ හાર્ඩ් එකක් කියන්න පුළුවන්. අනිත් WD හાર્ඩ් ඒ වගේ දේවල් එක බලද්දී මේ Seagate brand එකේ එන Barracuda හાર્ඩ් එක ගොඩක් ස්පීඩ් හાર્ඩ් එකක් කියන්න පුළුවන්. ඉතින් මෙන්න මේක පාවිච්චි කරන අපේ අනිත් secondary storage side එක විදිහට. ඉතින් අපි ඉස්සෙල්ලාම කතා කරේ ප්‍රොසෙසර් එක ගැන. ඉතින් අපිට මේ ප්‍රොසෙසර් එක ගන්නකොට අපිට මේකට ස්ටොක් කූලර් එකක් හම්බ වෙනවා. ඉතින් මේ ස්ටොක් කූලර් එක ප්‍රමාණවත් කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් අපි ගොඩාක් වෙලාවට මේ ස්ටුඩියෝ වලදී මැෂින් එක එහෙම නැත්නම් PC එක ගොඩාක් වෙලාවක් එක දිගට ඔන් එකේ තියෙන හැම නැත්නම් එක දිගට රෙන්ඩරින් වෙන වැඩ දේවල් වෙනවා. ඉතින් මෙහෙම වෙද්දී අපි ස්ටොක් කූලර් එක සමහරට මදි වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා අපේ ප්‍රොසෙසර් එක කූල් කරගන්න අපි පාවිච්චි කරනවා Corsair brand එකෙන් එන H550 RGB ගෙන මෙන්න මේ ලික්විඩ් කූලර් එක. ඉතින් මේක සිංගල් ෆෑන් රේඩියේටර් එකක් තමයි මේ කූලර් එකේ තියෙන්නේ. ඉතින් හොඳ කූලර් එකක් කියන්න පුළුවන් මේකත් Corsair brand එකෙන් හින්දා. ඉතින් අපි දන්නා Corsair brand එකේ ගොඩක් දේවල් හොඳට එක්ස්පෙරිමන්ට් කරලා perform කරන්න කොහොමද කියලා බලලා තමයි තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ කූලර් එක perform කරන්නේ කියලා. මේ බිල්ඩ් එක කරලා ඉවරලා benchmark එකක් මේ දේවල් කරලා බලමු කොහොමද ප්‍රොසෙසර් එක මේක කූල් කරන්නේ කියලා. මෙන්න මේ කූලර් එකේ ඉතින් මෙන්න මේ Corsair brand එකේන H550 RGB කියන කූලර් එකක් පාවිච්චි කරනවා අපේ මේ ප්‍රොසෙසර් එක කූල් කරලා තියාගන්න. ඉතින් අපි කතා කරා මේ වෙනකොට ප්‍රොසෙසර් එක, මදර්බෝඩ් එක, ග්‍රැෆික්ස් සයිඩ් එක, ස්ටෝරේජ් සයිඩ් එක මේ ගොඩක් දේවල් ගැන කතා කරා. ඉතින් අපි දන්නවා මේ හැම දෙයක්කට අපි ලොකු වියදමක් දරලා තියෙන මේ වෙනකොට මේ හැම දෙයක්ම අපි පවර් අප් කරන්න ගන්න පවර් සප්ලයි එක අපි නෝමල් එකක් දැම්මොත් ඒ කියන්නේ අපි බජට් එක ගැන හිතලා නෝමල් පවර් සප්ලයි එකක් දැම්මොත් අපේ මේ පාර්ට්ස් ඔක්කොම ටික අනුතරේ තමයි තියෙන්නේ. ඉතින් ඒ හින්දා අපි මේ ඔක්කොටම බැලන්ස් වෙන විදිහට කියන්නේ හරියට වොට් ගන්න එන විදිහට අපි පවර් සප්ලයි එකක් දාන්න ඕනේ. ඉතින් මේ හැමදාම පවර් අප් කරගන්න අපි පාවිච්චි කරන්නේ Corsair brand එකෙන් මෙන්න CX650F RGB කියන මෙන්න මේ පවර් සප්ලයි එක. ඉතින් මේක 80+ bronze certificate එක තියෙන ප්‍රොසෙසර් එකක් සහ මේක watt 650ක හොඳ power supply unit එකක්. ඉතින් මේක fully modular විදිහට තමයි power supply අපිට හම්බෙන්නේ සහ මේකේ RGB fan එක මෙයාගේ යම් දේවල් තියෙනවා. ඉතින් අපි දන්නා Corsair brand එක කියන්නේ හොඳ brand එකක්, ලෝකේ පුරාම තියෙන හොඳ brand එකක්. ඉතින් මේ power supply එක අපිට කියන්න පුළුවන් හොඳ power supply එකක් කියලා. මේක fully modular හින්දා අපිට පුළුවන් අපේ cable management එක හරි පිළිවෙලට කරගන්න. ඒ කියන්නේ අපි සමහර cables කියන්නේ modular power supply වලදී අපිට ඕන නැති cables අපි කේස් එකේ ඇතුලේ හැමෙන් තියලා තියෙනවා. ඉතින් අපිට මේ fully modular power supply එක ගත්තාම
අපිට පුළුවන් අපිට ඕන නැති කේබල්ස් ටික ඩිස්කනෙක්ට් කරලා ඒ කියන්නේ මේකට ෆික්ස් කරන්න නැතුව ඕන ටික විතර පාවිච්චි ගන්න. ඉතින් ඒ හින්දා අපේ කේබල් මැනේජ්මන්ට් එක පිළිවෙලට කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ පවර් සප්ලයි තමයි කියන්නේ CX650F කියන පවර් සප්ලයි තමයි පාවිච්චි කරන්නේ අපේ මේ ඔක්කොම පාර්ට්ස් ටික පවර් අප් කරගන්න. ඉතින් ඔය තමයි අපි මෙතන අරගෙන පාර්ට්ස් ටික. ඉතින් අපි මේ ඔක්කොම බිල්ඩ් කරන්න පාවිච්චි කරන්නේ මෙන්න මේ Antec DF600 Flux කියන mid tower casing එක. ඉතින් මේක හොඳ air cooling system එකක් සහ ගොඩක් දේවල් තියෙනවා මේ casing එක ගැන කතා කරන්න. ඉතින් මම මේක තනි පාර්ට් එක රිවිව් කරන වීඩියෝ එකක් නෙමෙයි. අපි මේක සම්පූර්ණ බිල්ඩ් එකක් කරන වීඩියෝ එකකින්ද මම මේ හැම දෙයක් ගැනම කතා කරන්න යන්නේ නැහැ. නමුත් ඉස්සරහට මේ දේවල් ගැන වීඩියෝස් කියන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ටික බිල්ඩ් කරන්න පාවිච්චි කරන්නේ මෙන්න මේ Antec brand එකෙන් එන DS600 Flux කියන කේසින් එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේ බිල්ඩ් එකේ තියෙන දේවල් වල prices මම අපේ description එකේ දාන්න. මොකද මට අමතකුණා සමහර දේවල් prices කියන්න. ඉතින් අපි දැන් යමු මේක බිල්ඩ් කරන්න. ඉතින් අපි බිල්ඩ් එක කරගෙන ඉවරයි. ඉතින් මේ තියෙන ෆයිනල් රිසල්ට් එක i5 11 gen processor එකක් තියෙන අපේ බිල්ඩ් එක. ඉතින් මාක්ට තමයි ඒ බිල්ඩ් එක කරේ MSP Studio එකේ ඕන මාක්ට තමයි මේ බිල්ඩ් එක කරේ. ඉතින් ඔයාලට පේනවා හොඳ ලුක් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් channel එක subscribe කරන්න නැත්නම් පළවෙනි subscribe button එක click කරලා subscribe කරන්න. සහ මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම like කරන්න වගේම comment කරන්න. ඉතින් අද කරේ Intel i5 11400F processor එක තියෙන බිල්ඩ් එක. ඉස්සරහට තාත් මෙයාගේ බිල්ඩ් එකකින් එන්න බලාපොරොත්තු වෙයි. අද අපි යනවා මම ෂෙමි ඩි ෆර්නැන්ඩෝ ෂෙමි බ්‍රෝ YouTube channel එකේ.